ලංකාවේ තිබෙන ආරණ්‍ය පාර්ශව අතරින් රෝහණ පාර්ශවයේද විශේෂ ආරණ්‍ය සේනාසනයක් වන මැරකැලේ ආරණ්‍ය සේනාසනයයි පිවිසෙන මගයි ඔබ මේ දකින්නේ. මෙම මග ඇහැලියගොඩ පරණගම ගම අභ්‍යන්තරයට ගමන් කිරීමේදී හමු වෙන මැරකැලේ රක්ෂිතය තුළ ස්ථාපනයේ ඇති ආරණ්‍ය සිරසුනකි. ගම්පියස අතරින් ඇතුළට මදක් ගමන් කරද්දී හමු වෙන කිලෝමීටර් කාලක් පමණ ඉදිරියට යද්දී ඔබට හමු වෙන දකුණට ඇති මග ඔස්සේ කෙටි දුරක් ගමන් කිරීමේදී මේ ඔබට දිස්වෙන කොන්ක්‍රීට් යදිව් කුඩා අඩිපාර පඩියෙන් පඩිය ගමන් කිරීමට සිදුවේ. එම පඩිපෙළේ ඉදිරියට ගමන් කරද්දී වනරක්ෂිතයට ඇතුල් වීමේදී අනුගමනය කළ යුතු පිළිවෙත් අඩංගු මෙම නාමපුවරුව ඔබට දිස්වන්නේ වනරක්ෂිතය මායිමට පැමිණි පසුවයි. වනය තුල වැඩි වශයෙන්ම දකිට ලැබෙන පර ගස් වර්ගය ඉතා බහුල ලෙස වැවී තිබෙන අතර පයිනස් වගාවද ඒ අතරින් පතර විශාල රූස්ස ගස් ලෙස වැවී තිබෙනු දකින්න ලැබේ. ඉතාමත් නිහඬ පරිසරයකින් හෙබි මෙම වනය වටේම විශාල ගම් ප්‍රදේශයක් තිබෙනවාද යන්නවත් ඔබට නොහැගෙන තරමට නිහඬිතියාවක් පතුරවයි. කිලෝමීටරයට මදක් වැඩියෙන්ම ගමන් කිරීමට ඇත්තේ මෙම පඩිපේ සහිත කුඩා කොන්ක්‍රීට් මාවත දිගේ. එය මුළු වනයේ පුරාම මෙම මාර්ගය වැටී ඇතින බැවින් රැක දවාලක කියා වැස් කාලයක වුවද මගියාට ගමන් මඟ පහසු කිරීමට මෙම සකසා ඇති මෙම කොන්ක්‍රීට් මාවත බෙහෙවින් ඉවහල් වෙන බව අපිට ගමන් කිරීමේදී වැටහේ. ඉතා ඝනව පැවති මෙම වනය තුල විශාල වූ පරගස් කඳවල් දකීම ඉතාමත් සුලභ දසුනකි. ගමේ කවුරුවත් මෙම වනයේට පැමිණ මෙම ගස් කපාගෙන යෑම දිගු කාලයක සිට නොකරන බැව් ඊට සාක්ෂි දරයි. වනය අවසානීය වෙත්ම වාගේ ඔබට දිස්වෙන මෙම වන සෙනසුන ළඟට ගමන් කරන තුරුවත් එම සෙනසුනක් ළඟ පවතීද යනවාගවත් ඔබට නොදැනේ. ප්‍රමණට නිහඬියාවක් මෙම වනයේ තුල සහ සෙනසුනේ ස්වාමීන් වහන්සේලා පවත්වාගෙන යන බැව් අපට මෙම ගමනේදී තේරුම් ගියේ. වැඩ සිටින ස්වාමීන් වහන්සේලා සහ ගිහි භාවනායෝගී පින්වතුන්ද මෙම වනසෙනසුන තුල සිටියද ඔවුන් මෙම වනසෙනසුනේ නිහඬියාව පවත්වාගෙන යාමට බෙහෙවින් කටයුතු කරන බැව් ඉතාමත් නොරසකි.
පිරිසිදුව පිළිවෙලට පවත්වාගෙන යන සෙනසුනක් බැව් ඔබට මෙය දකිද්දීම තේරුම් යනවා නුමානේ. ඊටමත් අලංකාරව සකසා ඇති බුදුමැදුර කාගේ නෙත්තද ගන්නේ එහි නොයිකුත් ජාතක කතා සහ බුද්ධ කාලීන පුවත් ගෙන දිගහැරීමක් බඳුවයි. ආරණ්‍යගත ස්වාමීන්වහන්සේලාගේ චීවරයට සමාන බුදුරුවේයිද චීවරය වර්ණ ගන්වා ඇත. කඳු වලින් පාත් වෙන ජලය ක්‍රමානුකූලව බැස යාමට කාණු පද්ධති සකසා ඇති අතර බැමි පද්ධතිද එවැනිම වනයේට හිතකර අයුරින් සකසා තිබීම විශේෂත්වයකි. ආරණ්‍ය සෙනසුන තුළ මෙම දකින ධර්මශාලාව දෙමහල්ලු ධර්මශාලාවකින් සමන්විත නිසා ස්වාමීන්වහන්සේලාට ඉහළ මාළියේ වැඩ සිටීමටත් ගිහි පින්වතුන්ට පහළ මාළියේ ධර්මශාලාවේ තමන්ට අවශ්‍ය කරන අයුරින් සනිපාරක්ෂක කටයුතු සලසා දී ඇති අයුරුද අපට දිස්විය. එම නිසා පැමිණෙන සියලුම පැතිමතුන්ට මේ සෙනසුන තුළ පහසුකම් සලසා ඇත. සෙනසුන අභ්‍යන්තරයේ ඇති තවත් කුඩා කුටිවලට ගමන් කිරීමට ඇති මාවත් කොන්ක්‍රීට් සකසා නැති අයුරුද අපිට දිස්විය. එයට හේතුව වී ඇත්තේ ගස්වල ඇති මුල් සිඳීමට සිදුවන බැවිනි. එයට අකමැති වූ ස්වාමීන්වහන්සේලා ගස් මුල් ආරක්ෂා වෙන පරිදි එම ගමන් මඟ පවත්වාගෙන යයි. ඔවුන් රාත්‍රී කාලයේ දුෂ්කර වූද ගස්වල වල ඒ සෙවන පහස තමන්ට භුක්ති විඳීමට සලස්වන බැවින් එම ගස් මුල් ආරක්ෂා කිරීමට බෙහෙවිව බැඳී සිටින බැහැටියටද අපිට පෙනී යයි. පරණගම පාරෙන් කිලෝමීටර් 2ක් ඇතුළට පැමිණීමේදී හමු වෙන සෙනසුන නැවත අන් කෙළවරට පැමිණීමට ගත වෙන්නේ කිලෝමීටර් 1.5ක් පමණි. ඒ කොළඹ රත්නපුර මාර්ගයේ බෝධිමළුව හන්දියට මෙම මාර්ගය දිගේ ගමන් කිරීමේදී ඉතාමත් කඩිනමින් ගමන් කිරීමට මාවත සකසා ඇත. බෝධිමළුව ඔහරබාව මාර්ගයට ඇති මෙම මංසන්දියට වැටි ඔබට තව කිලෝමීටර් භාගයක් පමණ ගමන් කිරීමේදී කොළඹ රත්නපුර ප්‍රධාන මාර්ගයේ බෝධිමළුව මංසන්දියට ගමන් කර හැක. එම නිසා පිටින් පැමිණෙන කවර හෝ බැතිමතුන් සංචාරකයෙක්ට ගමන් කිරීමට පහසුම මාර්ගය බෝධිමළුව මාර්ගයෙන් දකුණට වැටී ඇති මාර්ගය ඔස්සේ කිලෝමීටර් 1.5ක් ගමන් කිරීමෙන් එම අපූර්ව ආරණ්‍ය සේනාසනයට ඔබට ගමන් කිරීමට හැකි වේ.